ඉතින් උන් අපේ පළවෙනි ගමන මනෝජ් යනවා අපි එක්කගෙන පාර පෙන්නන්න. එයා තමයි පාර කියන්න. අපි යන්නේ මනෝජ්ලා ගෙවල් ගාවින් යන්නේ. ඔය යන්නේ ඉස්සරහින් මනෝජ්. එතකොට අපි යන්නේ තේ එයාලා ගෙවල් ගාවින් තේ කෑල්ලකින් තමයි අපි හුලංගලට නගින්නේ. මේ තේ කෑල්ල මැදින් හරි මහන්සි කූඩැල්ලෝ ගොඩක් ඉන්නවා. සෑහෙන කූඩැල්ලෝ, පුංචි පුංචි කූඩැල්ලෝ. ඊපස්සේ අපි පාන්දර 6:45ට වගේ දැන් වෙලා ඇති. මීදුම දාලා ලස්සන මාල් ලස්සන ක්ලයිමේට් එකක්. එතකොට පිනි බාලා පොඩි පොදේකුත් යනවා වගේ. ඉතින් අපි හිමීට යනවා ඉතින් ගලමුදුනට. ඔය මනෝජ්. ඊපස්සේ මනෝජ්ගේ මල්ලි, එතකොට නුවන් මල්ලි. ඉතින් අපි හිමීට යම් බලන්න. ගලමුදුනට ඔයිට වඩා සීතල ඇති. මීදුම සමහරකට වැහිලත් ඇති. ඉතින් හිමීට යනවා. ගලමුදුනේ මීදුම හොඳටම හන්ද පේන්නේ නැහැ. ඊයේ ගොඩක් අය කැම්පින් කරලා තියෙනවා. සෑහෙන කට්ටිය ඉන්නවා. ඇත්තටම ලස්සනයි. මාර ලස්සනයි. මාරම සීතලයි. ඉතින් අපි ගිනි මැලයක් ගහපු තැනකට උණ්ඩ ආව පොඩ්ඩක්. සීතල හන්ද පොඩ්ඩක් ආවා. මේ තියෙන ඊයේ කැම්පින් කරපු කට්ටියගේ ටෙන්ට් එක. ලස්සනයි. ලස්සන වගේ ඉතින් උදේ පාන්දර සීතලයි. මාරම සීතලයි. අපිටත් ඉන්න බැරුව තමයි අපිත් මේ ගිනි මැලයක් ගාවට ආවේ. පේන්නේ නැහැ වටපිටාව මීදුම හන්දා හොඳටම. යමු පොඩ්ඩක් පල්ලෙහා බලන්න. පේන්නේ නැහැ විව් එක. ඒ තරම් මීදුම. ලස්සනයි ඉතින්. අපි ටිකක් කියලා යමු මීදුම පොඩ්ඩක් අඩු වෙනකන්. පේන්නේ නැහැ ඉතින් පෙන්නුවට මොනවත්. එන්න ඔයාලත් ඇවිල්ලා මේ දවස්වල ලස්සනයි. දැන් නම් පොඩ්ඩක් ලාවට වගේ view එක පේනවා. ඒත් හොඳටම පේන්නේ නැහැ. ලස්සනයි. අර උඩ කන්දේම මුගුම්ම පේන්නේ නැහැ උනාට. කට්ටිය ෆොටෝ ගහනවා. අපි යමු දැන් පොඩ්ඩක් පහළට. දැන් නම් පොඩ්ඩක් ක්ලයිමේට් එක ෂේප්. දැන් නම් මීදුමෙන් පොඩ්ඩක් අඩු වෙලා. හුලඟ පොඩ්ඩක් සරයි දැන්. හුලඟ තියෙනවා. බොළු යාළුවෙකුත් ඉන්නවා ඉතින් ඔන්න. තමයි දැන් නම් පොඩ්ඩක් view එක ලාවට වගේ පේනවා. පොඩ්ඩක් ෂේප්. එතකොට එන්න ඔයාලා ඇවිල්ලා හුලංගල ඇවිල්ලා කැම්පින් එකක් ගහලා දෙලිවෙල්ල යන්න.